2026 A level කරන ඉංග්‍රීසි මීඩියම් සිංහල මීඩියම් ඔයාලට ෆිසික්ස් පොඩ්ඩක් අවුල්ද? මම ඉඳුර ඉලුක්කුමර 2021 අවුරුද්දේ අයිලන්ඩ් 26. ඉතින් මම පේපර් බේස් රිවිෂන් ක්ලාස් එකක් පටන් ගන්නවා මේ පෙබරවාරි මාසේ 25 වෙනිදාට. පළවෙනි ක්ලාස් එක ෆ්‍රී දෙන්නේ. ඉතින් මේ ක්ලාස් එකේ අපි පේපර් එක බේස් කරන් ඔයාලට ස්ට්‍රක්චර්ඩ් හතරක් වගේම එසේ හතරකුත් MCQ 30ක් වෙනකල් කරන්න පුළුවන් වෙන මට්ටමට ඔයාගේ ෆිසික්ස් දැනුම අපි ඩෙවලොප් කරනවා ඔයාගේ පරණ පාඩම් මතක් කරන ගමන්. ඉතින් මේ රිවිෂන් එකේදී ඔයා හැම සතියෙම ඔයාට එසේ එකක් කරන්න පුළුවන් වෙනවා. හැම සතියෙම ඔයාට ස්ට්‍රක්චර්ඩ් එකක් කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම MCQ ගොඩක් කරන්න පුළුවන් වෙනවා. අපි තෝරගෙන තියෙන්නේ ඔයාට වැඩියෙන්ම ලකුණු ගන්න පුළුවන්, අඩුවෙන්ම මහන්සියෙන් වැඩියෙන්ම ලකුණු ගන්න පුළුවන් හොඳම පාඩම් ටික තමයි හොඳම පිළිවෙලට තෝරගෙන තියෙන්නේ. මුලින්ම පදාර්ථයේ ගුණ පාඩම, ඊට පස්සේ තාපය පාඩම, ඒ වගේම දෝලන හා තරංග සහ ධාරා විද්‍යුතය කියන පාඩම් හතර තමයි අපි මුලින්ම කරන්නේ. එතකොට ඔයාලට ස්ට්‍රක්චර්ඩ් හතරක් වගේම එසේ හතරකුත් කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඉංග්‍රීසි මීඩියම් සිංහල මීඩියම් ඔයාලා හැමෝටම මේ බදාදා රෑ 4ට තමයි අපි ක්ලාස් එක පටන් ගන්නෙ ඔන්ලයින්. ඉතින් ඔයා මේ ක්ලාස් එකට ජොයින් වෙන්න කැමති නම් පල්ලෙහා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා Google form එක පුරවලා අන්තිමට හම් වෙන WhatsApp link එකෙන් WhatsApp group එකට ජොයින් වෙන්න. ඉතින් එහෙනම් ෆ්‍රී ක්ලාස් එකත් එක්ක ජොයින් වෙලා ඔයාලම තීරණය කරන්න අපි ඊළඟ ක්ලාස් එක යනවද කියලා.